සියලු දෙනාම ආයුබෝවන් කියලා පිළිගන්න අද PRtechLK විසින් ගෙන තවත් වීඩියෝ එකකට. ඉතින් ගොඩක් කාලෙකින් තමයි වීඩියෝ ගේන්නේ මාස 6ක් විතර වුණා. ඉතින් අද ගෙනලා තියෙන වීඩියෝ එක තමයි මේ Microsoft සමාගම විසින් Windows 11 නිකුත් කරාට පස්සේ අවුරුදු එකමාරකට විතර පස්සේ මේ අලුත් අප්ඩේට් එකක් ඇවිල්ලා තියෙනවා version 22H2 කියලා. ඉතින් මේ අලුත් අප්ඩේට් එකේ යටතේ මේක ගොඩාක් හොඳ පීචස් ටික හඳුන්වලා දීලා තිනවා. ඒ පීචස් මොනවද කියලා තමයි අද කතා කරන්නේ. ඉතින් මේ Windows 11 ගැන කතා කරද්දී ගොඩාක් අය මේ විදිහට මේ Windows 11 අපේ කම්පියුටර් එකේ ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරලා යූස් කරන්න බයයි. මොකද මේකේ ඇත්තෙන්ම Microsoft ලා මේ Windows 11 හඳුන්වලා දුන්නට ඒකේ කිසිම කියපු දේවල් කිසිම දෙයක් අඩංගු වෙලා තිබුණේ නැහැ. පස්සේ මේ ආපු අප්ඩේට් වලින් එතනම තමයි නැවතිලා තිබුණේ. ඉතින් මේ 22H2 කියන අප්ඩේට් එක යටතේ හොඳ ප්‍රවණතාවයක් තියෙනවා මේ Windows 11 වල. ඉතින් මේ අවස්ථාව තමයි ඔයා තාමත් ඔයාගේ කම්පියුටරේට Windows 11 ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරලා නැත්නම් ඉතින් මේක තමයි අවස්ථාව ඔයාගේ කම්පියුටරේට බසක අරගෙන ඉතින් මේක යූස් කරනවා. ඒ වගේම තමයි ඔයාලට මතකයි අපි මීට ඒවා යූස් කරලා තියෙනවා නම් Windows 7 වගේ. එතකොට අපි යූස් කරා Microsoft සමාගම විසින් දීලා තිබුණු video editing software එකක් නොමිලේ movie maker කියලා. ඉතින් ඔන්න Microsoft සමාගම විසින් මේ Windows 11 අලුත් අප්ඩේට් එක එහෙම නැත්නම් 22H2 කියන අප්ඩේට් එකට අලුතෙන් video editing software නොමිලේ හඳුන්වලා දීලා තියෙනවා. ඉතින් මේ video editing software එකත් ඇත්තෙම ගොඩාක් හොඳයි. ස්මූත්ලි අපිට කන්ටෙන්ට් ක්‍රියේට් කරන්න පුළුවන්. ඇත්තෙම ගොඩාක් හොඳයි. මොකද කම්පියුටර් එකකට වීඩියෝ එඩිටින් software එකක් අපි අනිවාර්යයෙන්ම ගන්න ඕන. ඒක මිලදී ගන්න වෙනවා. ඉතින් මේක නොමිලේ යූස් කරන්න තියෙන නිසා ගොඩාක් අයට මේක වටිනවා. ඉතින් මම හිතනවා මේ අලුත් features එක්ක ඔයාලට මේ අවස්ථාව තමයි Windows 11 ඔයාගේ කම්පියුටරේට ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරලා යූස් කරන්න පුළුවන් මේ ඔපරේටින් සිස්ටම් එක. ඉතින් එහෙමනම් අපි මේ ගැන වැඩි මේ අලුත් features මොනවද කියලා කතා කරමු දීර්ඝ වීඩියෝ එකට ගිහින්. ඉතින් එහෙමනම් ඔන්න දැන් අපි මෙච්චරලා කතා කරන්නේ Windows 11 වලට අලුතින් ඇවිල්ලා තියෙන 22H2 කියන අප්ඩේට් එක යටතේ ලබා දීලා තියෙන features මොනවද කියලා අලුත් features මොනවද කියලා අපි කතා කරන්න හදන්නේ. ඉතින් පළමුවෙන්ම මම මගේ කම්පියුටරේට මේ 22H2 කියන අප්ඩේට් එක ඇවිල්ලාද කියලා බලන්න මම මෙන්න මේ this PC icon එක උඩට ඇවිල්ලා මේක right click කරලා මෙතනින් show more option කියන tab එක click කරනවා. ඊට පස්සේ මම මෙතන යන මේ properties කියන මෙන්න මේ tab එක click කරලා properties වලට එනවා. මේ විදිහට properties වලට ආවට පස්සේ මේ විදිහට system about කියන interface එක අපි ඉන්නේ. ඒ වගේම මෙතන තියෙනවා Windows specification කියලා. ඉතින් මෙතන edition එක Windows 11 Pro, ඒ වගේම version එක 22H2 කියන මෙන්න මේ අප්ඩේට් එක ගැන තමයි අපි මේ කතා කරන්නේ. ඉතින් මගේ කම්පියුටරේට මේ අප්ඩේට් එක ඇවිල්ලා තියෙනවා. කිසිම අවුලක් නැහැ. ඩවුන්ලෝඩ්ලා ඉන්ස්ටෝල් වෙලා තියෙන්නේ. ඉතින් අපි බලමු එහෙමනම් අපේ කම්පියුටර් වලට ඔයාගේ කම්පියුටරේට වේවා වෙනත් කම්පියුටර් වලට මේ අප්ඩේට් එක ඇවිල්ලාද තියෙන කියලා චෙක් කරගන්න මෙහෙමයි. ඒ සඳහා මම මෙන්න මේ ලිස්ට් එකේ මෙතන මේ පහළටම ඇවිල්ලා මෙතන මේ Windows Update කියන tab එක මේ විදිහට ක්ලික් කරනවා. ක්ලික් කරාට පස්සේ මෙන්න මේ විදිහට Windows Update කියන ඉන්ටර්ෆේස් එකට අපි එනවා. ආවට පස්සේ ඔයාගේ කම්පියුටර් එකටත් මේ අප්ඩේට් එක ඔටෝමැටිකලි ඇවිල්ලා තියෙනවා. මෙන්න මේ හරියින් thumbnail එකක් එක්ක 22H2 කියලා ඔයාට මේ අප්ඩේට් එක දිස්සෙයි. ඉතින් මේ අප්ඩේට් එක ඇවිල්ලා නැත්නම් ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මෙතන තියෙන මේ check for update කියන මෙන්න මේ ඉපාටින් තියෙන tab එක මේ විදිහට ක්ලික් කරන්න තියෙන්නේ mouse එකෙන්. ක්ලික් කරාට පස්සේ මේ විදිහට checking for update කියලා පොඩි රීඩින් එකක් යනවා. ඉතින් අද වෙලාවක අපිට බලාගෙන ඉන්න තියෙන්නේ අප්ඩේට් එක ඇවිල්ලා අපිට ඔටෝමැටිකලි පෙන්වන්න නැත්තම් මේ checking for update කියන මේ රීඩින් එක ගියාට පස්සේ පෙන්වන්න පුළුවන්. ඉතින් අප්ඩේට් එක ඇවිල්ලා තියෙනවා නම් ඉතින් මේ විදිහට ඔයාගේ කම්පියුටරේට මේ අප්ඩේට් එක ඇවිල්ලා නැත්තම් මෙන්න මේ විදිහට තමයි මේ රීඩින් එක ගිහින් ඉවර වෙලත් ඔයාට මේ විදිහට check for update කියලා ඔයාට අවසාන වශයෙන් දිස්සේ. ඉතින් මගේ කම්පියුටරේකටත් මේක මෙහෙමම තමයි දිස්සුනේ. ඉතින් මම කරේ මම මේකේ මගේ අප්ඩේට් එක ඇවිල්ලා තිබුණේ නැහැ. ඉතින් මම කරේ මම මෙන්න මේ Windows Insider program කියන එකට මම log වෙලා register වෙලා ඉන්නවා. මම කරේ මෙන්න මේ Windows Insider program කියන එක මේ විදිහට click කරලා open කරගෙන
දැන් වට දිස්සෙනවා Windows Update Windows Insider program කියන ඉන්ටර්ෆේස් එක අපි ඉන්නේ. ඉතින් මෙතන පළමුවෙන් තියෙනවා මේ setting icon එකත් එක්ක choose your insider setting කියලා. ඒ වගේම දෙවෙනියට තියෙනවා Windows Insider account කියලා. ඉතින් මම මේ විදිහට ඔයාලට මෙතන Gmail එකත් එක්ක දිස්සෙන්නේ මගේ මේ Microsoft account එක මේ Windows Insider කියන එකට log වෙලා ඉන්නේ. ඉතින් මේක අපිට මේ account එක වෙනස් කරන්න edit කරන්න පුළුවන් මෙතනදී. edit කරන්න පුළුවන් මේ විදිහට පාස්වර්ඩ් සපයලා මේ edit button එක click කරලා අපිට edit කරන්න පුළුවන්. මම මෙතනදී කරන්නේ මෙන්න මේ choice your insider setting කියන tab එක දැන් මේ විදිහට click කරනවා. click කරාට පස්සේ මෙන්න මේ විදිහට open වෙනවා. open වෙලා මෙතන තියෙනවා div channel කියලා පළමුවට ඕනනම් අපිට මේ div channel එක මේ විදිහට ටික් එක දාන්න පුළුවන්. ඒ වගේම දෙවෙනිට තියෙනවා beta channel recommend කියලා. මෙන්න මේ beta channel එකට මේ ටික් එක දාන්න පුළුවන්. ඊට පස්සේ මේ අවසාන වශයෙන් තියෙන release preview කියලා. ඉතින් මේ release preview එකට මේ විදිහට ටික් එක දාලා අපිට පුළුවන් මේකත් ඩවුන්ලෝඩ් කරන්න මේ විදිහට. ඉතින් මම මගේ කම්පියුටරේ ඩවුන්ලෝඩ් කරගත්තේ මේ release preview කියන එක. මේකේ කිසිම අවුලක් නැහැ, bugs අනම්මනම් මොකුත් නැහැ. මොකද Microsoft සමාගම විසින් මේගොල්ලෝ දැනටම මේ රිලීස් කරලා තියෙන preview එක තමයි මේක. ඉතින් මේකේ bugs මේගොල්ලෝ පුළුවන් තරම් අයින් කරලා තියෙන නිසා කිසිම ගැටලුවක් නැතුව අපේ කම්පියුටරේ ඩවුන්ලෝඩ් කරගෙන ඉන්ස්ටෝල් කරලා මේක යූස් කරන්න පුළුවන්. ඉතින් ඔයාලට තියෙන ඔයයි කම්පියුටරේට තාම මේ අප්ඩේට් ඇවිල්ලා නැත්තම් මෙන්න මේ විදිහට Windows Insider program එකට log වෙලා ඉවරලා ඔයාලට පුළුවන් මෙතනින් මේ කැමති මේ ඔප්ෂන් එකක් වල ඩවුන්ලෝඩ් කරගෙන ඔයාලට මේ අප්ඩේට් එක යූස් කරන්න පුළුවන්. ඉතින් මම මෙතනින් මේක ක්ලෝස් කරගන්නවා මේ වින්ඩෝ එක. ක්ලෝස් කරගෙන ඉවරලා ඊට පස්සේ අපි බලමු දැන් එකින් එක කතා කරමු මොනවද මේ අලුත් features කියලා. මේකේ මම කතා කරන්න බලාපොරොත්තු වෙන අලුත් features 7ක් ගැන. ඉතින් අපි බලමු එකින් එක මොනවද අලුත් features කියලා. පළමුවෙන් මම කතා කරනවා star menu එක ගැන. මම මේ star menu එක මේ විදිහට open කරගන්නවා. open කරාට පස්සේ ඔයාලට දිස්සෙනවා මෙතන තියෙනවා pin කියලා, මෙතන තියෙනවා recommend කියලා. ඉතින් මේ star menu එකේ අලුතෙන් layout තුනක් preview තුනක් හඳුන්වලා දීලා තියෙනවා. අපි බලමු මේ preview තුන කොහොමද දිස්සෙන්නේ කියලා. අපි යමු ඒකට මේ විදිහට මම මේ setting icon එක click කරලා setting interface එකට එනවා. setting interface එකට ඇවිල්ලා මම මෙතනින් එනවා මෙන්න මේ personalization කියන මෙන්න මේ tab එකේ විදිහට click කරලා මෙන්න මේ interface එක personalization කියන interface එකට ඇවිල්ලා මේ list එකේ පහළට ආවට පස්සේ මෙතන තියෙනවා star කියලා tab එක. මම මේ star කියන tab එකේ විදිහට click කරාට පස්සේ ඔයාලට දිස්සෙනවා මෙතන තියෙනවා personalization star layout කියලා. මෙතන තියෙනවා more pins, ඒ වගේ මෙතන තියෙනවා default, මෙතන තියෙනවා more recommends කියලා. ඉතින් මේ layout තුන අපිට මේ layout තුනෙන් කැමති එකක් අපිට පුළුවන් අපේ star menu එකට set කරගන්න. ඉතින් මම දැනටමත් ඉන්නේ මේ more pins කියන එකේ. මම මේ more pins කියන එක මේ විදිහට නැවත open කරලා පෙන්නන්නම්. මේ දිස් වෙන්නේ මේ pin කියන අපේ software icon තමයි මේ උඩ තියෙන්නේ. ඒ වගේ මේ recommend යටතේ මට මේ file icon දෙකයි මේ විදිහට පෙන්නන්නේ. ඉතින් අපි බලමු default එකට ගිහින් මම මේ default එකට tick එක දාලා මේ විදිහට නැවත star menu එක open කරනවා. ඔයාලට දිස්සෙනවා මෙතන දැන් මේ අපේ software icon row තුනකුත් ඒ වගේ මෙතන recommend file මේ row තුනකුත් මේ විදිහට දිස්සෙනවා. ඉතින් මම මෙතනුත් අයින් වෙලා අපි බලමු ඊකට මේ more recommends කියන එකට මේ විදිහට tick එක දාලා more recommend කියන එකට tick එක දැම්මා. ඊට පස්සේ මම open කරා මේ විදිහට open කරපු ගමන් ඔයාලට දිස්සෙනවා මෙතන අපේ pin යටතේ මෙහෙම software row දෙකක් තමයි පෙන්නන්නේ. recommend යටතේ මේ විදිහට file සංඛ්‍යාව වැඩි වෙලා තියෙනවා. ඉතින් මේ විදිහට තමයි මේ අපේ star menu එක මේ අලුත් අප්ඩේට් එක යටතේ මේ layout එක හඳුලා දීලා තියෙනවා. මම මේ more එකට මේ විදිහට pin කරන more එක මම කැමති මේ more pin කියන එකට මම මේ විදිහට ඒක ටික් එක දාලා මේ විදිහට මෙතනින් අයින් වෙනවා. අයින් වෙලා ඊට පස්සේ star menu එක මම නැවත මේ විදිහට open කරගන්නවා. තවත් star menu එකේ පොඩි අප්ඩේට් එකක් මේගොල්ලෝ මේ අප්ඩේට් කරලා තියෙනවා. ඉතින් මම මේ විදිහට මේක මේ ෆොටෝ මෙන්න මේ Adobe Photoshop කියන එක මත මේ right click කරනවා. ඊට පස්සේ මෙන්න මෙතනින් අපිට පුළුවන් මේක move front කියලා මේ විදිහට වෙනස් කරගන්න. ඒ වගේම පුළුවන් අපිට මෙන්න මේ විදිහට නැවත මේක මෙතනට මම move front කියලා මේ විදිහට වෙනස් කරගන්නවා. අපිට මේ software icon මේ විදිහට එකට අරගෙන ඇවිල්ලා මේ විදිහට එකට set කරන්නත් පුළුවන්. ඒ වගේම මේකේ folder හදන්නත් පුළුවන්. ඔයා ඉතින් මේවා එක්ස්පෙරිමන්ට් කරලා බලන්න. මම දීර්ඝව කතා කරන්නේ නැහැ. මේ ගැන හිමුවත් වීඩියෝ එක දීර්ඝ වෙන නිසා මම මෙතන මේ තිබුණු විදිහටම සෙට් කරගන්නවා. ඊට පස්සේ මම මෙතනින් අයින් වෙනවා මේ star menu එකෙන්. ඉතින් මේ Microsoft සමාගම විසින් 22H2 කියන අප්ඩේට් එකට දෙවනියට හඳුන්ලා දීලා තියෙන feature එක තමයි notification. ඉතින් මම දැන් කතා කරන්නේ notification ගැන. මෙන්න මෙතන තියෙන මේ date එකත් එක්ක
මේ විදිහට ක්ලික් කරාම අපිට මෙන්න මේ විදිහට notification on වෙනවා. notification වල මෙන්න මෙතන තියෙන දැන් notification මගේ on වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ bell icon එක ක්ලික් කරාට පස්සේ අපිට දිසෙනවා do not disturb කියලා මේ මෙතන do not disturb is on කියලා නැවත මේ notification off වෙලා තියෙන. ඒ වගේ මෙතන පෙන්නනවා දැන් off කරාට පස්සේ මේ notification icon එකක් මේ date එකට එහා පැත්තේ. ඉතින් මම මේක on off කරොත් ඔයාලට දිස්සෙනවා අර date එකට එහා පැත්තෙන් මේ bell icon එක on වෙනවා off වෙනවා මේ විදිහට. ඉතින් මම on කරාට පස්සේ මේ date එකට එහා පැත්තෙන් මේ notification icon එක පෙන්වන්නේ නැහැ. ඉතින් නැවත මේ විදිහට off කරොත් නැවත පෙන්වනවා. ඉතින් මේ feature එකත් අලුතෙන් හඳුන්වලා දීලා තියෙන Microsoft සමාගම විසින්. ඊළඟට මම මේ අප්ඩේට් එකේදී තුන්වෙනියට කතා කරන්නේ ෆයිල් එක්ස්ප්ලෝරර් එක ගැන. අපි බලමු ෆයිල් එක්ස්ප්ලෝරර් එක මම මේ විදිහට ඕපන් කරගන්නවා. ෆයිල් එක්ස්ප්ලෝරර් එක ඕපන් කරලා මම මේක මිනිමයිස් කරගන්නවා මේ විදිහට මිනිමයිස් කරාට පස්සේ මෙන්න මේ විදිහට දිස්සෙන අපේ ෆයිල් එක්ස්ප්ලෝරර් එකේ මේ හෝම් ටැබ් එකක් දීලා දෙනවා. මේකේ මේ ටැබ් වශයෙන් අපිට ලොකේෂන් ඕපන් කරගන්න පුළුවන්. මම මේ විදිහට ඩෙස්ක්ටොප් ඕපන් කරනවා. දැන් ඩෙස්ක්ටොප් ඕපන් කරාට පස්සේ වල දිස්සෙනවා මේ ටැබ් එකක් විදිහට තියෙනවා. ඒ වගේම මෙතන ප්ලස් මාක් එක තියෙනවා. මේ ප්ලස් මාක් එක ක්ලික් කරාට පස්සේ අපිට නැවත ලොකේෂන් එක මේ විදිහට මම මේ ඩොකියුමන්ට් එකත් මේ විදිහට ඕපන් කරා. මෙන්න මේ විදිහට අපිට මේ ටැබ් වශයෙන් අපේ ලොකේෂන් ඕපන් කරගන්න පුළුවන්. ඉතින් මේක ගොඩාක් හොඳ feature එකක්. මොකද අපිට පුළුවන් මෙතනදී මෙන්න මේ ටැබ් අතර මාරු වෙලා අපේ ලොකේෂන් වලට ඉක්මනින් මාරු වෙන්න. නැත්නම් මේ විදිහට අපිට මේ උඩ තියෙන මේ ටැබ් වශයෙන් මේ ලොකේෂන් පෙන්වන නිසා අපේ වැඩ ඉක්මනට අපිට කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට මේ අලුත් අප්ඩේට් එකට ඉතාමත් හොඳ feature එකක් තමයි මේ අපේ ෆයිල් එක්ස්ප්ලෝරර් එකට මේ Microsoft සමාගම විසින් දීලා තියෙන. ඉතින් මම මෙතනින් මේ විදිහට අයින් වෙනවා ෆයිල් එක්ස්ප්ලෝරර් එක ක්ලෝස් කරගන්නවා මේ විදිහට. ඉතින් මේ 22H2 කියන අප්ඩේට් එක යටතේ හතරවෙනියට මම කතා කරන feature එක තමයි ටාස්ක් මැනේජර් එක. ටාස්ක් මැනේජර් මෙන්න මේ විදිහට මම මේ ස්ටාර් මෙනු එකේ රයිට් ක්ලික් කරනවා. රයිට් ක්ලික් කරලා ඕපන් වෙන මේ ලිස්ට් එකේ මම එනවා මෙන්න මෙතන තියෙන ටාස්ක් මැනේජර් කියලා ටැබ් එකක්. මම මේක මේ විදිහට ක්ලික් කරලා ටාස්ක් මැනේජර් ඕපන් කරනවා. ඔයාලට දිසෙනවා මෙන්න මේ ටාස්ක් මැනේජර් එකේ මෙන්න මේ සයිඩ් එකෙන් තියෙනවා මෙහෙම අයිකන් සෙට් එකක්. මේ අයිකන් සෙට් එකේ අපිට මේ අයිකන් ලිස්ට් එකේ මේ විදිහට ක්ලික් කරලා අපිට අවශ්‍ය මෙන්න මේ විදිහට අපිට අවශ්‍ය ඉන්ටර්ෆේස් එකට යන්න පුළුවන් මේ අයිකන් ප්‍රෙස් කරලා. ඉතින් මේ අලුත් අප්ඩේට් එකෙන් දුන්නු අලුත්ම feature එකක් තමයි මේකත්. ඉතින් මෙන්න මේ විදිහට අපිට ටාස්ක් මැනේජර් එක මේ විදිහට කැටගරයිස් කරලා තියෙනවා. මේ අයිකන් ක්ලික් කරලා අපිට අවශ්‍ය ඉන්ටර්ෆේස් එකට මේ විදිහට යන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට ටාස්ක් මැනේජර් එක ක්ලෝස් කරගන්නවා. පස්වෙනි feature එක විදිහට මම කතා කරන්නේ snapping window. snapping window අපි use කරන්නේ multi tasking වලට. අපි බලමු මම මේ විදිහට Google Chrome browser එක open කරගෙන තියෙනවා. මේ Google Chrome browser එකේ මෙන්න මේ කෙරවලට ගියාට පස්සේ මෙන්න මේ විදිහට අපිට snapping window මෙන්න මේ විදිහට box එක snapping window setting වලට යන box එක මේ විදිහට open වෙනවා. ඉතින් මේ අලුත් update එක යටතේ මෙන්න මේ හරියනොත් අපිට මේ තවත් පොඩි බාර් එකක් දිස්සෙනවා. මෙන්න මේ Google Chrome browser එක මේ විදිහට අරන් යද්දි ඔයාලට දිස්සෙනවා මෙන්න මේ හරියෙන් බාර් එකක් දිස්සෙනවා. මේ බාර් එක මතට මම මේ විදිහට අරන් ගියාම අර snapping window setting box එක මේ විදිහට open වෙනවා. ඉතින් අපිට අවශ්‍ය මෙන්න මේ විදිහට මේවට අරගෙන ගිහින් අපිට පුළුවන් මෙන්න මේ විදිහට අපිට අවශ්‍ය මෙන්න මේ multi tasking වලට මේ විදිහට හදා ගන්න අපේ snapping window. ඉතින් මේ feature එකත් මේ අලුත් අප්ඩේට් එක යටතේ Microsoft විසින් හඳුන්වලා දීලා තියෙනවා. ඉතින් 6 වෙනි feature එක කතා කරන්න මත්තෙන් මම මේ disk PC එක ඩබල් ක්ලික් කරලා ඕපන් කරගන්නවා මේ විදිහට. ඕපන් කරන ඉලා මම මෙතන මේ ප්‍රසාද් D කියන disk එකත් මේ විදිහට ඕපන් කරන ඩබල් ක්ලික් කරලා ඕපන් කරන මම මේක මේ විදිහට විශාල කරගන්නවා. විශාල කරගත්තාට පස්සේ ඔයාලට දිස්සෙනවා මෙන්න මෙතන මෙන්න මේ ෆෝල්ඩර් එක වගේ තමයි අපිට මේ ෆෝල්ඩර් හඳුන්වලා දීලා තිබුණේ Windows 11 අලුත් අප්ඩේට් එක ආපුම දවස්වල. නමුත් මේ අලුත් අප්ඩේට් එකෙන් අලුතෙන් හඳුන්වලා දීලා තියෙන feature එක තමයි මෙන්න මේ ෆෝල්ඩර් භාගයක් ඕපන් වෙලා තියෙනවා. ඔයාලට දිස්සන මේ ෆෝල්ඩර් ඇතුලේ තියෙන දේවල් අපිට බලා ගන්න පුළුවන්. මේ තියෙන්නේ මෙතන තියෙන අපේ ෆයිල් එකක්. මෙතන මේ Adobe Premiere Pro ෆයිල් එකක් මේ විදිහට ඔයාලට දිස්සන මේ ෆෝල්ඩර් ඇතුලේ තියෙනවා. ඒ වගේම මෙතන PSD ෆයිල් එකක් තියෙනවා Photoshop වල. මෙන්න මේ විදිහට මේ ෆයිල් එක ඇතුලේ දිස්සන. ඉතින් මේ image මේ විදිහට අපිට මෙන්න මේ ෆෝල්ඩර් ඇතුලේ තියෙනවා. අපිට මේ විදිහට බලා ගන්න පුළුවන් ඕපන් කරන්න ඉස්සෙල්ලා. මේකත් මේ අප්ඩේට් මේ feature එකත් මේ අලුත් අප්ඩේට් එක යටතේ තමයි
Microsoft ලා අලුතෙන් හඳුන්වලා දීලා තියෙන. ඉතින් මම මේ විදිහට මෙතනින් ක්ලෝස් කරගන්නවා මේ වින්ඩෝ එක. ඉතින් මම 7 වෙනි පේජ් එක එහෙම නැත්නම් අවසාන පේජ් එක හැටියට කතා කරන්න බලාපොරොත්තු වෙනවා Microsoft සමාගම විසින් අපිට මීට ඉහතදී ඔයගොල්ලොන්ට මතක ඇති යූස් කරලා තියෙන අය නම් මේ ගැන කියපු ගමන් දන්නවා Windows 7 වගේ අපි යූස් කරද්දී අපිට තිබුණා මේ Movie Maker කියලා වීඩියෝ මේකර් එකක් වීඩියෝ එඩිටින් software එකක් Microsoft සමාගම ඉතින් නොමිලේ ලබා දීලා. ඉතින් මේක මේගොල්ලෝ Windows 8 Windows 8 ඒ වගේම Windows 10 වගේ software වලට ලබා දුන්නේ නැහැ නොමිලේ. නමුත් මේගොල්ලෝ අලුතෙන්ම ඔන්න Windows 11 වලට මේ විදිහට අලුත් වීඩියෝ එඩිටින් software එකක් හඳුන්වලා දීලා තියෙනවා. අපි බලමු මේ වීඩියෝ එඩිටින් software කොහොමද කියලා. මම මේ විදිහට start menu ගිහින් මේ විදිහට මෙන්න මෙතන තියෙනවා clip can කියලා මෙන්න මේක තමයි මේ වීඩියෝ එඩිටින් software එක. මම මේක open කරනවා. ඕපන් කරාට පස්සේ මේකේ මේ software එකේ welcome screen එක තමයි මේ විදිහට දිස්සෙන්නේ. මෙතන තියෙනවා create video කියලා. ඒ වගේ මෙතන තියෙනවා record something කියලා. මෙතන screen recorder එක. ඉතින් මෙතන තියෙනවා මේ අවශ්‍ය template මෙතනදී මෙන්න මේ template වගේක් දීලා තිනවා. අපිට මේවා use කරන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේක මේ create video කියන tab එක click කරලා මේ editing interface එක ඇතුළට යනවා මේ software එකේ. මෙන්න මේ විදිහට මේ software එක open වුණාට පස්සේ වට දිස්සෙනවා මෙන්න මේ විදිහට තමයි අපිට දිස්සෙන්නේ මේ software එක. ඊට පස්සේ මෙතන ආවට පස්සේ මෙතන තියෙන්නේ මේ record and create කියලා මෙන්න මේ වීඩියෝ කැමරා එක මේ විදිහට ක්ලික් කරාට පස්සේ යට දිස්සෙනවා මෙතන තියෙනවා අපිට option 4ක් දීලා මේ screen එක record කරන්න. ඉතින් මේවා ඔයා experiment කරලා බලන්න කොහොමද මේකෙන් record කරන්න කියලා. මේ විදිහට අපිට on කරගෙන record කරන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි මෙතන තියෙන තවත් මේ template කියලා tab එක මම ඒක click කරනවා. click කරාට පස්සේ මෙන්න මේ විදිහට අර template list එක අපිට දිස්සෙනවා. මම මේ YouTube කියන template උඩ මේ විදිහට click කරාට පස්සේ මේ විදිහට YouTube category එක යටතේ ගොඩක් මේ template දීලා තියෙනවා. ඉතින් මම මේ උඩම තියෙන template එක මේ විදිහට timeline එකට add කරනවා. මේ plus mark එක මේ විදිහට click කරලා අපි බලමු. මේක double click කරාට පස්සේ මෙන්න මේ විදිහට timeline එකට add වෙනවා. පොඩි මෙතන load in කියලා වැටලා තියෙනවා. පොඩි මද වෙලාවක් යනවා මේක load වෙන්න මේ විදිහට ඔයාලට දිස්සෙනවා. තාම load වෙනවා මේ විදිහට. අපිට මද වෙලාවක් ඉවසන්න ඕනේ. ඉතින් මේ template එක edit කරන්න. ඉතින් මේ විදිහට මේ template එක load වුණාට පස්සේ අපට අවශ්‍ය පරිදි අපේ creation එක කරගන්න මේ template එකට අපේ test title එක දාගෙන මේක edit කරලා අපිට use කරන්නයි තියෙන්නේ. මම මේක දැන් මෙන්න මේ විදිහට දැන් load වෙලා ඉවරයි. අපි බලමු දැන් මෙන්න මේ play button එක press කරලා මේක play කරලා මෙන්න මේ විදිහට තමයි play වෙන්නේ. මම නැවත මේ විදිහට stop කරලා මෙන්න මේක මත මේ click කරාට පස්සේ ඔයාලට දිස්සනවා මෙන්න මේ test එක ඔක්කොම අපිට edit කරන්න පුළුවන්. ඔයාලට දිස්සනවා මේ විදිහට. ඉතින් මේ video editing software ගැන අපි දීර්ඝව කතා කරමු ඉදිරියේදී සම්පූර්ණ වීඩියෝ එකකින්. ඉතින් එහෙමනම් ඔන්න මේ 22H2 කියන අප්ඩේට් එක ඇතුලේ Microsoft සමාගම විසින් අලුතෙන් නිකුත් කරලා තියෙන අලුතෙන් නිකුත් කරපු මේ අප්ඩේට් එක ඇතුලේ ලබා දීලා තියෙන features 7ක් ගැන තමයි අද මේ කතා කරේ. ඉතින් මම මෙතන මේ close කරලා මේව අයින් වෙනවා. එහෙමනම් අද සුපුරුදු පරිදි සමගන යන කාලය ඇවිල්ලා. ඉතින් මේ වීඩියෝ පිළිබඳව ඔයාගේ අදහස් වලට කමෙන්ට් සෙක්ෂන් එකේ යොදයි. ඒ වගේම අදත් මතක් කරන පෙර පරිදිම ඔයා තාම PRtechLK YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරලා bell icon එක click කරලා තියන්න. මම මේ වගේ වීඩියෝ එකක් අප්ලෝඩ් කරපු දැන් ඔයාලට මේ වීඩියෝ බලන්න පුළුවන්. ඒ වගේම තමයි මේ වීඩියෝ එක ඔයාගේ යාළුවන්ටත් වටිනවා කියලා හිතෙනවා නම් වීඩියෝ එක share කරලා වීඩියෝ එක like කරන්න. ඒ වගේම තමයි ඔයා තාමත් Windows 11 operating system එක ඔයාගේ computer එකට download කරලා install කරලා නැත්නම් ඉතින් මේක තමයි හොඳම අවස්ථාව ඔයාගේ computer එකට මේ operating system එක download කරලා use කරන්න කියලා මතක් කරමින් නැවත වීඩියෝ හමු වෙනතුරු අදට ඔබෙන් සමගන්නවා. බෙහෙවින්ම ස්තුතියි PRtechLK YouTube channel එක රැඳී සිටියට.